සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලම එකතු වෙලා ඉන්නේ හිරු ඔෆිෂියල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාට මුලින් බලන්න පුළුවන් වුණා වගේ ලස්සන profile pic එකක් එහෙම නැත්නම් DP දාන්න ඒ වගේ ලස්සන ෆොටෝ එකක් කොහොමද එඩිට් කරගන්න කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. හරි ඉතින් මේ වගේ එඩිට් එකක් කරගන්න ඔයාට අවශ්‍ය වෙන වගේ ෆෝන් එකට ගන්න පොඩි ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Snapseed කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලට පුළුවන් Play Store එකෙන් install කරගන්න ලේසියෙන්ම. ඉතින් ඔයාලට කරන්න තියෙන මේ විදිහට Play Store එකට ගිහිල්ලා search bar එකේ search කරන්න Snapseed කියලා මෙන්න මේ විදිහට. ඉතින් Snapseed කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ app එක. ඉතින් මේ app එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න ඕනේ මුලින්ම. ඉතින් ඒ විදිහට install කරන ඉවරලා open කරගන්න application එක. හරි. ඉතින් application එක open කරගත්තට පස්සේ ඔයාලට මුලින් බලන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ පසුබිමක්. ඉතින් මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මැද්දේ කතිර ලකුණක්. ඉතින් මෙන්න මෙතන කතිරේ ටච් කරාට පස්සේ ඔයාගේ ගැලරියට තමයි යන්නේ. ඉතින් ගැලරියට ගියාට පස්සේ ඔයාට එඩිට් කරගන්න අවශ්‍ය ඔයාගේ ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න ඕනේ. හරි. ඉතින් අපි බලමු කොහොමද මේක ඇඩ් කරගන්නේ කියලා. හරි. ඉතින් අපි මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරගමු. හරි. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගත්ත එඩිට් කරන්න. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන පල්ලෙහාට බලන්න පුළුවන් tools කියලා තැනක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනවා ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මේ විදිහට මෙතනින් කරන්න පුළුවන් වැඩ කොටස ඔයාට බලන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් ඔයා කරන්න ඕනේ මුලින්ම මෙන්න මේ crop කියන icon එක ටච් කරගන්න එක. ඉතින් මෙන්න මේ crop කියන icon එක ටච් කරලා ඉවර වෙලා ඔයා මෙන්න මේ පල්ලෙහින් එන වගේ square කියන එක ටච් කරගන්න ඕනේ. ඉතින් මගේ මෙතන ටච් වෙලා තියෙන්නේ. ඉතින් සමහර විට ඔයාගේ මෙන්න මේ වගේ මේ විදිහට ඇති. ඉතින් ඔයා මෙතනින් තෝරගන්න ඕනේ මෙන්න මේ square කියන එක. ඉතින් square කියන එක ටච් කරගන්න මේ විදිහට තෝරලා ඉතින් ඒ විදිහට තෝරලා ටච් කරන ඉවරලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝ එකේ ඔයාට අවශ්‍ය කොටස තෝරගන්න. ඉතින් මම මේ වගේ කොටසක් ගන්නවා. ඉතින් මම මේ විදිහට මේකේ කොටස මේ විදිහට අරන් ඉවර වෙලා මෙන්න මේ විදිහට හරිය දෙනවා. ඉතින් ඔයත් ඒ විදිහට හරිය දෙන්න ඊට පස්සේ ඔයා කරන්න ඕනේ නැවතත් මෙන්න මේ tool කියන එක උඩ එකපාරක් ටච් කරගන්න එක. ඉතින් ඒ විදිහට ටච් කරන ඉවරනාට පස්සේ ඔයාට මෙන්න මෙතන බලන්න පුළුවන් vintage කියලා icon එක. මෙන්න මෙතන. ඉතින් මෙන්න මේ vintage කියන icon එක උඩ එකපාරක් මේ විදිහට ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරලා ඉවර වෙලා ඔයා මෙතනින් දාගන්න ඕනේ මෙන්න මේ 12 කියන icon එකට. ඉතින් මෙතන තියෙනවා 1 2 3 කියලා මේ විදිහට 11 12ට යනකම් තියෙනවා. ඉතින් මෙන්න මේ 12 උඩ ටච් කරගන්න මේ විදිහට ටච් කරන ඉවර වෙලා ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන icon එකක් තියෙනවා මේ විදිහට පොඩි. ඉතින් මෙන්න මේ විදිහට මේකත් ටච් කරගන්න. ඉතින් මේ විදිහට ටච් කරන ඉවරලා මෙන්න මෙතන මැද්දෙත් ටච් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේකේ අඳුරු ගතිය මේ විදිහට වැඩි අඩු කරගන්න. ඉතින් ඔයාට කැමති ගානකට මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මේ විදිහට අඩු වැඩි කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට හරිය දෙන්න. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ තියෙන icon එක. ඉතින් මෙන්න මේ icon එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් මේ icon එක ටච් කරාට පස්සේ මේ විදිහට පල්ලෙහෙන් වඩ බලන්න පුළුවන් තව icon කිහිපයක් එනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා view edits කියලා මෙතන. ඉතින් මෙන්න මේක ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මේ විදිහට පැත්තෙන් එනවා වඩ බලන්න පුළුවන් vintage කියලා ඔප්ෂන් එකක්. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගන්න. ඉතින් එතන ටච් කරාට පස්සේ මෙතන තියෙනවා pencil icon එකක් ඔයාලට බලන්න පුළුවන් මැද්දේ. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මේ විදිහට පල්ලෙහෙන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ icon එක. ඉතින් මේ icon එකට මේ විදිහට ටච් කරාට පස්සේ ඔයා අතනින් අඳුරු කරගත්ත විදිහට ෆොටෝ එක බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ විදිහට ෆොටෝ එක zoom කරගන්න. zoom කරන ඉවරලා මෙන්න මේ විදිහට මකා ගන්න ඕනේ. ඔයාගේ background එක විතරක් කළු පාට හිටින්න ඔයාව මේ විදිහට මකා ගන්න ඕනේ. ඔයාගේ කලින් ෆොටෝ එකේ ඔරිජිනල් ෆොටෝ එකේ quality එකට එන්නම. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට මකා ගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේක හරියට මැකිලා නැහැ. කියන්නේ ෆොටෝ එක ගන්නට ඇවිල්ලා තිබ්බට වටේ background එකේ කළු පාට මේ විදිහට මෙන්න මේ හරිය මේ ඔයාලට පුළුවන් බලන්න
සුදු පාට වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයාලා එහෙම වුණොත් කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා ඊතල දෙකක්. මේ ඊතල වලින් මෙන්න මේ විදිහට මේ පැත්තට 100ට දාන්න පුළුවන්. මේ පැත්තේ මේ විදිහට ආපහු එක බිඳුවර කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා 100ට දාගන්න ඕනේ. 100ට දාන ඉවරලා මේ විදිහට zoom කරන්න ඕනේ. zoom කරලා ඉවරලා මෙන්න මේ විදිහට background එක විතර මේ විදිහට background එක කලින් තිබ්බ පාට කියන්නේ කළු පාට වගේ වෙන්න මෙන්න මේ විදිහට ගානට හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඒක බලලා හදා ගන්න ඕනේ හරියට. හරි ඉතින් මේ විදිහට මේක හදාන ඉවර වෙලා මෙතන පල්ලෙහා දෙනවා හරිය මෙන්න මේ හරිය ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට ආපහු එකපාරක් බෑක් වෙන්න ඕනේ. ඉතින් බෑක් වුණාට පස්සේ ආපහු අර මුලින් හිටපු තැනටම එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා දෙනවා ටූල් කියලා. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ටෙක්ස්ට් කියලා අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටෙක්ස්ට් කියන අයිකන් එක උඩ ටච් කරගන්න. ඉතින් ඒ විදිහට ටච් කරන ඉවරලා ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලට අවශ්‍ය ෆොන්ට් එකක් දෙන්න. ඉතින් මෙන්න මෙතන L2 කියන ෆොන්ට් එක ටච් කරගන්න. ඉතින් එතන ටච් කරලා ඉවර වෙලා ඔයාලට බලන්න පුළුවන් ෆොටෝ එක උඩ මේ විදිහට ඩබල් ටැප් කියලා තියෙනවා. අන්න එතන ඔයා මේ විදිහට දෙපාරක් ටච් කරගන්න ඕනේ. මේ විදිහට ඩබල් ටච් කරගන්න. ඉතින් එතන මේ විදිහට ඩබල් ටච් කරන ඉවර වෙලා ඔයාලට මෙතනින් ඔයාගේ අවශ්‍ය නම දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ශාලනි කියලා දෙන්න. ඉතින් මේ විදිහට ටයිප් කරලා ඉවරලා මේ විදිහට ඕකේ දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේක අඩු වැඩි කරගන්න පුළුවන් මේ විදිහට අතින් zoom in zoom out වගේ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක ගානට හදාගන්න. හරි. ඉතින් මේ විදිහට ගානට මැද්දට ගන්න. මැද්දලා අරන් ඉවර වෙලා මෙන්න මේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ මැද්ද අයිකන් එක මෙන්න මේක ඩොට් අයිකන් එකක් වතුර බින්දුවක් වගේ තියෙන්නේ. අන්න එතන opacity කියලා තියෙනවා. ඒ opacity කියන එක මේ විදිහට අඩු කර ගන්න ඕනේ. ඔයාලට කැමති ගානට අඩු කර ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ විදිහට අඩු කරන ඉවරලා මේ විදිහට හරිය දෙන්න. ඉතින් මේ විදිහට හරිය දීලා ඉවර වෙලා ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන අයිකන් එක මෙන්න මේ අයිකන් එක උඩ ආපහු සරයක් මේ විදිහට ටච් කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට පල්ලෙන් එනවා view edit කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ආපහු ටච් කර ගන්න. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ මෙතනින් තියෙනවා text කියලා. ඉතින් මෙන්න මේ text කියන උඩ එකපාරක් ටච් කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ ආපහු වෙනවා pencil icon එක. ඉතින් මේ pencil icon එක උඩ එකපාරක් ටච් කර ගන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා ආපහු අර කලින් වගේම තමයි මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරන ඉවර වෙලා මෙන්න මේ විදිහට ඔයා zoom කරගන්න ඕනේ. ඉතින් zoom කරන ඉවර වෙලා කලින් වගේම තමයි මෙන්න මේ ෆොන්ට් එක ගානට මකා ගන්න ඕනේ. ඉතින් ගානට මකා ගත්තේ නැත්නම් හරියට මේ ෆොටෝ එක හැදෙන්නේ නැහැ. ඉතින් මේක zoom කරලා මෙන්න මේ විදිහට ගානට මකා ගන්න. ඉතින් කලින් වගේම තමයි වැඩියෙන් මැකුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ පල්ලෙහා තියෙනවා ඊතල දෙක. ඉතින් මෙතනින් මේ විදිහට 100 දාගත්තා. මේ විදිහට ආපහු zoom කරලා මෙන්න මේ විදිහට වැඩියෙන් මැකුණු කොටස උඩ මේ විදිහට ටච් කරගන්න. ඒ ටික ගානට මකාගෙන ඉවර වෙලා මෙන්න මේ පල්ලෙහා තියෙනවා හරිය මේ හරිය උඩ ටච් කරගන්න. ඉතින් මේ විදිහට ටච් කරන ඉවර වෙලා මේ විදිහට බෑක් වෙන්න එකපාරක්. ඉතින් එකපාරක් බෑක් වෙලා වාගේ ෆොටෝ එක කියන්නේ වාගේ සමහර විට ෆොටෝ එක මෙහෙම ක්වොලිටි නැතුව ඇති. කියන්නේ මේක කැම් එකකින් ගහ ෆොටෝ එකක් ඉන්න මේ ලස්සනට තියෙන්නේ. ඉතින් වාගේ ෆෝන් එකේ ගහ ෆොටෝ යන. ඔයාලට පුළුවන් මෙන්න මේ ටූල් කියන දේ ටච් කරගන්න මේ විදිහට. ඉතින් ඒ විදිහට ටච් කරන ඉවර වෙලා මෙන්න මෙතන තියෙනවා details කියලා අයිකන් එකක්. ඉතින් මෙන්න මේක ටච් කරලා ඉවර වෙලා මෙන්න මෙතන මැද්ද ටච් කරගන්න. ඒ විදිහට ටච් කරන ඉවර වෙලා ඔයාලට පුළුවන් මේකේ මෙන්න මේ විදිහට ක්වොලිටි එක ගානට හදා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් එතන මේ විදිහට හදන්න. මේක නම් හදන්න දෙයක් නැහැ. ඉතින් හරි. ඉතින් මේ විදිහට හදා ගන්න පුළුවන් එතනින්. ඒ වගේම හදාගෙන ඉවරලා මේ විදිහට හරිය දෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ turn image කියන තැන ටච් කරලා ඔයාගේ ෆොටෝ එක සාමාන්‍ය normal ෆොටෝ යන්න මේ විදිහට edit කරගන්න පුළුවන් මෙතනින් ටිකක්. ඉතින් ඒ විදිහට edit කරගන්න පුළුවන්. ඒ විදිහට edit කරන ඉවරලා මේ විදිහට හරිය දෙන්න. ඉතින් ඒ විදිහට හරිය දීලා ඉවර වෙලා මෙන්න මෙතන පල්ලෙහා දෙනවා export කියලා.
එක්ස්පෝර්ට් කියන තැන ටච් කරගන්න. ඉතින් එක්ස්පෝර්ට් කියන තැන ටච් කරාට පස්සේ මේ විදිහට සේව් කියලා තැනක් තියෙනවා. ඉතින් මෙන්න මේ සේව් කියන තැන ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ගැලරියට මේ ෆොටෝ එක ඔටෝම සේව් වෙනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වගේ ප්‍රොෆයිල් පික් එකක් එහෙම නැත්නම් මේ වගේ DP දාන ෆොටෝ එකක් ලස්සනට හදාගන්නේ. ඉතින් මං හිතනවා වීඩියෝ එකේ කියපු දේ ඔයාලට තේරෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඉතින් වීඩියෝ බලපුවා හැමෝටම ගොඩක් ස්තුතියි.